ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා AIM TechNet YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ TP-Link MR100 කියන router එකේ parental control කොහොමද වැඩ කරන්නේ සහ ඒක හරියටම setup කරන්නේ කොහොමද කියලා. ඔබ තවමත් AIM TechNet YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. bell icon එක click කරලා notification enable කරගන්න. මම අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට notifications එනවා එතකොට. මම දැන් router එකට log වෙනවා web browser එක open කරලා. මේකට පාවිච්චි කරන්න ඕන router එකේ default IP එක. දැන් අපි ඉන්නේ router එක ඇතුලේ මේකේ home screen එකේ. home screen එකේ වම් අත පැත්තේ යටම තියෙන option එක තමයි parental control කියන option එක. අපි එතෙන්ට ගියාම අපිට පේනවා parental control on කරන්න පුළුවන් off කරන්න පුළුවන් content restrictions on කරන්න පුළුවන් off කරන්න පුළුවන්. දැන් ඔයාලා add කියන button එක press කරාම වෙනම pop up එකක් එනවා. එතන device name එක, MAC address එක, effective time එක, description එක, enable this rule කියලා options ටිකක් එනවා. අපි මේක කරන්න ඕන scan කියන එක button එක press කරාම මේ router එකට connect වෙලා තිබුණ device ටික පෙන්නනවා. manage කරගන්න ලේසි වෙන්න මම description එකට දානවා mobile කියලා. ඊට පස්සේ කරන්න තියෙන්නේ effective time කියන එක click කරලා ඔයාලට තව pop up එකකට යන්න තියෙනවා. දැන් මෙතන effective time එක කියන්නේ අපි set කරන time එක. දැන් මම මේ click කරලා තියෙන පාට වෙන වෙලාවල් වල විතරයි මේ රූල් එක වැඩ කරන්නේ. අනිත් හැම වෙලාවෙම parental control automatically disable. කියන්නේ device එකට internet යන්න පුළුවන්. දැන් මම reset කරලා මේක පෙන්වන්න ඕන නිසා මම හැම වෙලාවෙම parental control එක enable වෙලා තියෙන විදිහට තමයි time එක හැදුවේ. ඔයාලට කැමති විදිහට වේලාවන් වෙනස් කරගන්න එක කරන්න පුළුවන්. දැන් මම දාගත්ත entry එක save කරාම ඔයාලට පේනවා parental control box එකක් list එකේ මගේ mobile phone එක, ඒකේ MAC address එක, effective time, description එක, status එක, modification කරන්න පුළුවන් options ටික පෙන්නනවා. ඔයාලට මේකේ status එක disable කරොත් rule එක disable. කියන්නේ internet යන්න පුළුවන්. modify කරනවා නම් තා මොනවාරි add කරන්න තියෙනවා නම් description එක වෙනස් කරන්න තියෙනවා modification එක press කරන්න. rule එක අයින් කරන්න අවශ්‍ය නම් delete button එක press කරලා rule එක අයින් කළාම දාන්න පුළුවන්. ඊට පස්සේ උඩ තියෙන parental control enable disable කියන එක තාම අපි enable කරලා නැති නිසා මේ rule එක enable වෙලා නැහැ. මම මේක ඔයාලට පෙන්වන්න ඕන නිසා මගේ mobile phone එක connect කරගන්නවා. දැන් ඔයාලට පේනවා මගේ mobile phone එකෙන් internet යන්න පුළුවන්. parental control තාම enable කරලා නැහැ. rule එක විතරයි enable කරලා තියෙන්නේ. දැන් මම parental control rule එක enable කරනවා. එතකොට ඔයාලට පේනවා මගේ mobile phone එකෙන් YouTube යන්න බෑ. ඒක try කරනවා connect වෙන්න දෙන්නේ නැහැ. දැන් මම rule එක disable කරනවා. එයාට අදාළ rule එක විතරක් disable කරනවා. ඒක rule එකයි තියෙන්නේ. දැන් මම බලනකොට මගේ phone එකෙන් internet යන්න පුළුවන්. අපි තව සැරයක් try කරලා බලමු. load වෙනවා. දැන් මම parental control කියන option එකම disable කරනවා. ඔයාලට පේනවා ඒත් මගේ phone එකෙන් internet යන්න පුළුවන්. දැන් මම ආපහු parental control on කරලා පෙන්නනවා ඒත් internet යන්න පුළුවන්. මම නැවතත් rule එකේ status එක enable කියන තැනට දානවා. දැන් මගේ mobile phone එකෙන් ආපහු internet යන්න බැරි විදිහට තමයි මම හදලා තියෙන්නේ.
මම මොඩිෆිකේෂන් ටැබ් එකට ගිහිල්ලා මේ වෙලාවල් වෙනස් කරන්න යන්නේ. දැන් ඔයාලට පේනවා මම මේකේ අයින් කරා මේ වෙලාවල් ටික. ඒ කියන්නේ රූල් එක enable වෙලා තිබුණත් ඉන්ටර්නෙට් යන්න පුළුවන් කියන එක වෙලාවෙන් හැදුවා. ඔයාලට පේනවා මගේ ෆෝන් එකෙන් ඉන්ටර්නෙට් යන්න පුළුවන්. මම තවත් වැදගත් දෙයක් ඔයාලට පෙන්වන්න යන්නේ මේක සෙටප් කරද්දී ඔයාලට වැදගත් මම ෆෝන් එකෙන් මේ රවුටර් එක ඇක්සස් කරන්න යනවා රූල් එක ඩිසේබල් කරලා තියෙද්දි. එතකොට ඔයාලට පේනවා රවුටර් එකේ වෙබ් පේජ් එක ලෝඩ් වෙනවා. රවුටර් එක ඇතුළේ ලොග් වෙන්න පුළුවන්. දැන් මම මේක විශේෂයෙන් පෙන්වන්නේ ඔයාලා මේක ප්‍රයිමරි ඩිවයිස් එකට මේ රූල් එක ඇප්ලයි කරොත් ඒ වෙලාවේ ප්‍රයිමරි ඩිවයිස් එකෙන් මේ රවුටර් එකට ලොග් වෙන්න බෑ. කිසිම දෙයක් කරන්න බෑ. ඒ නිසා මතක තියාගන්න ඔයාගේ ප්‍රයිමරි ඩිවයිස් එකට මේ රූල් ඇප්ලයි කරන්න නැතුව සෙකන්ඩරි ඩිවයිසස් වලට ඇප්ලයි වෙන විදිහට හදාගන්න. මොකද ප්‍රයිමරි ඩිවයිස් එකට not ඔයාට කිසිම මොඩිෆිකේෂන් එකක් කරන්නවත් ලොග් වෙන්නවත් තියන්නේ වෙනම ඩිවයිස් එකකින් ලොග් වෙන්න වෙනවා මේ රවුටර් එකට. නැත්තම් මේක රීසෙට් කරන්න වෙනවා රවුටර් එක. දැන් ඔයාලට පේනවා ස්ටේටස් එක ඩිසේබල් කියන්නේ රූල් එක ඩිසේබල් කරලා තියෙද්දි රවුටර් එක ඇතුළේ ලොග් වෙන්න පුළුවන් මොබයිල් ෆෝන් එකෙන්. ස්ටේටස් එක enable කරොත් රවුටර් එක ඇතුළට මොබයිල් ෆෝන් එකෙන් ලොග් වෙන්න බෑ. ඒක තමයි විශේෂම කාරණේ මතක තියාගන්න ඕන. ඒ නිසා තමයි මම මේකත් ඔයාලට පෙන්වන්නේ. ඔයාලා මේක try කරනකොට වෙන්න පුළුවන් ප්‍රශ්න නැති කරන්න තමයි මම මේකත් ඔයාලට පෙන්වන්නේ. මම parental control එකේ help එක extract කරලා පෙන්නනවා. ඔයාලට කියවන්න පුළුවන් වෙයි මම මේක HD quality එකෙන් upload කරන නිසා හැමෝටම මේක දැනගන්න help එක මම extract කරන්නේ. ඒකේ තියෙනවා step by step guideline එකක්. මේක කියවලා තේරුම් ගන්න බැරි කෙනෙකුට මගේ වීඩියෝ එක බලලා ඒ විදියට parental control setup කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අපි අද කතා කරපු වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අනිත් අයත් එක්ක share කරන්න. AIM TechNet YouTube channel එක subscribe කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.